Jackson. Technology in simple language. මොනවාද මේ portable software කියලා කියන්නේ? portable කියන වචනේත් එක්කම ඔයාලට තේරෙනවා ඇති මේ කියන්නේ එක තැනක ඉඳන් තවත් තැනකට අරන් යන්න පුළුවන් කියන එක. ඉතින් portable software වලටත් මේ කතාව මේ විදිහටම අදාළයි. ඒ කියන්නේ ඔයාට මේ portable software එකක් අතේ තියෙනවා නම් ඔයාගේම කම්පියුටර් එකක් නැති වුණත් වෙන ඕනම කම්පියුටර් එකකට ගිහිල්ලා ඔයාට ඕන විදිහට මේ software එක රන් කරගන්න පුළුවන්. ඉතින් මේක තව ටිකක් පැහැදිලි කරොත් අපි දන්නවා ඕනම software එකක් application එකක් වැඩ කරන්න නම් අපි ඒක computer එකක් ඇතුලේ install කරලා තියන්න ඕනේ. එතකොට install කරලා තියෙන computer එකෙන් අදාළ program එක open කරලා ඉවර වුණාට පස්සේ තමයි අපිට මේ software එක run කරලා අපිට ඕන කරන දේවල් කරගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් මේ portable software එකක් කියලා කියන්නේ ඒ program එකම ඒ software එකම ඒ විදිහට computer එකක් ඇතුලේ install කරන්නේ නැතුව අපිට ඕනම pen drive එකක් එහෙම නැත්නම් portable hard disk එකක් ඇතුලේ තියාගෙන රන් කරන්න පුළුවන් විදිහට වෙනස් කරලා හදපු software එකක්. ඒ කියන්නේ ඔෆිස් එකක වැඩ කරන කෙනෙක් නම් ඔයා ඒකෙදි පාවිච්චි කරන Microsoft Word, Excel, PowerPoint අන්න ඒ වගේ software එහෙම නැත්නම් video edit කරන්න, photo edit කරන්න ගන්න Photoshop වගේ software එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් video player එකක් වෙන්න පුළුවන්, නැත්නම් development software එකක් වෙන්න පුළුවන්. ඔයා music වගේ දේවල් කරනවා නම් ඒකට සම්බන්ධ software එකක් වෙන්න පුළුවන්. මේ වගේ ඕනම software එකක් ඔයාට පුළුවන් portable software එකක් විදිහට තියාගෙන ඕනම computer එකකදී පාවිච්චි කරන්න. ඉතින් ඔයාට බොහොම සරලව මේ වැඩේ කරගන්න පුළුවන්. ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා ඔයාට ඕන කරන software එකේ portable version එක ඔයාට download කරගැනීමේ හැකියාව තියෙනවා. portable softwares download කරගන්න මේ වෙද්දි website ඕන තරම් තියෙනවා. ඉතින් මේ ඕනම website එකකින් ඔයා portable software එකක් download කරගත්තට පස්සේ ඔයාට පුළුවන් pen drive එකක හරි එහෙම නැත්නම් මොකක් හරි portable hard එකක මේක තියාගෙන ඔයාට ඕනම කරන computer එකකට ගිහිල්ලා මේක පාවිච්චි කරන්න. ඉතින් මෙතනදී ඔයාට ඔයාගේම computer එකක් ඕන වෙන්නේ නැහැ. ඔයාට වෙනම කාගේ හරි යාළුවෙක්ගේ හරි එහෙම නැත්නම් ඔයා වෙන තැනකට ගියාම ඒ computer එකක් අරගෙන ඔයාට මේක පාවිච්චි කරන්න පුළුවන් සාමාන්‍ය software එකක් run කරන විදියට. එතකොට කොයිම වෙලේකවත් ඔයාට සාමාන්‍ය software එකක් විදිහට මේක computer එකකට install කරන්න ඕනේ නැහැ. ඉතින් මේ වගේ portable software පාවිච්චි කරන එකේ වාසි හුඟක් තියෙනවා. ඒ තමයි ඔයාට මේව ඕනම තැනකට අරගෙන යන්න පුළුවන්. ඒ වගේම ඕනම computer එකක පාවිච්චි කරන්න පුළුවන්. අනික මේ portable softwares කිසිම computer එකක install කරන්නේ නැති නිසා ඔයාට ඒ computer එකේ කිසිම ඉඩක් මේ වෙනුවෙන් වැය වෙන්නේ නැහැ. අනිත් එක තමයි අපි දන්නවා සාමාන්‍යයෙන් මේ install කරන software එකක් ගොඩක් වෙලාවට සල්ලි දීලා ගන්න ඕනේ. එහෙම නැත්නම් key එකක් සල්ලි දීලා ගන්න ඕනේ. හැබැයි මේ portable software බහුතරයක්ම අපිට අන්තර්ජාලයෙන් නොමිලේම download කරගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන වාසිය තමයි අපි සල්ලි දීලා ගන්න software එකක් විදිහටම portable software එකකිනුත් අපිට ඕන කරන හැම වැඩක්ම කරගන්න පුළුවන්. අනිත් එක තමයි ඔයාගේ pen drive එකේ හරි hard එකේ හරි නම් මේ දේවල් save කරලා තියෙන්නේ. ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව ඉක්මනින්ම ඔයාට ඕන කරන softwares ටික හොයා ගැනීම හැකියාව තියෙනවා. අනික portable software එකක් පාවිච්චි කරද්දී අදාළ computer එකේ temporary file කිසිම දෙයක් save වෙන්නේ නැහැ. කිසිම shortcut එකක්වත් එහෙම නැත්නම් කිසිම icon එකක්වත් ඉතුරු කරගන්නෙත් නැහැ. ඉතින් මේ portable software පාවිච්චි කරද්දී වෙන්න පුළුවන් අවාසි ඇත්තටම හුඟක් අඩුයි. හැබැයි පුංචි අවාසි කීපයක් තියෙනවා. එකක් තමයි අපි pen drive එකක නම් මේ portable software තියන්නේ pen drive එකේ ඉඩ මදි වෙන්න පුළුවන් සමහර portable software ටිකක් බරින් වැඩි නිසා. අනිත් එක තමයි portable software හුඟක් වෝල්ටීයතා සංවේදී. ඒ කියන්නේ පුංචි විදුලියක වෙනසකින් මේ data මැකිලා යන්න පුළුවන් ඔයාගේ pen drive එකේ තියෙනකොට. ඒ වගේම සමහර වෙලාවට වෙන්න පුළුවන් දෙයක් තමයි ඔයාට ඕන කරන software එකේ portable version එක හොයාගන්න බැරි වෙන්න පුළුවන්. මොකද ඒක කවුරු හරි develop කරේ නැත්තම්. ඒකත් එක්කම සමහර portable software තියෙනවා desktop version එක තරම් හැම feature එකක්ම ඔයාට දෙන්නේ නැහැ portable version එකේදී. හැබැයි මේක හැමතිස්සෙම වෙන දෙයක් නෙමෙයි. කලාතුරකින් තමයි මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. ඊළඟට වෙන්න පුළුවන් ලොකුම හානිය තමයි ඉතින් ඔයාගේ pen drive එක නැති වෙලා portable softwares ටික නැති වෙන්න පුළුවන්කම. ඉතින් මේ කොහොම වුණත් ඇත්තටම portable softwares පාවිච්චි කරන එක හරිම පහසුයි install කරන software version එකකට වඩා. මොකද ඔයාට ඕනම තැනක ඉඳගෙන ඔයාගේ computer එකක් නැතත් ඕනම තැනකට ගිහිල්ලා ඔයාගේ සාමාන්‍ය වැඩ කටයුතු ඔයාගේ සාමාන්‍ය softwares පාවිච්චි කරන විදිහටම ඔයාගේ portable softwares ටික පාවිච්චි කරලා වැඩ කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාත් ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා හොයලා බලන්න ඔයාට ඕන කරන softwares වල portable version තියෙනවද කියලා. එහෙම ඔයාට හොයාගන්න බැරි එකක් තියෙනවා නම් comment section එකේ දාන්න සමහර විට මට පුළුවන් වෙයි සම්බන්ධව ඔයාට උදව් කරන්න. ඉතින් ඔයාට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයා මේ වීඩියෝ එකට like කරන්න,
කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම තාක්ෂණය ගැන කතා කරන මේ වගේ පුංචි දේවල් ඔයාට හැමදාමත් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම බලන්න ඕනි නම් ඔයා මගේ channel එක subscribe කරන්න කියලාත් බොහොමත්ම ආදරෙන් ඉල්ලනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් දැනට සමු ගන්නවා. බොහොමත්ම ස්තුතියි. Jackson. Technology in simple language.